මේ අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට ඉන්ඩෝර් ප්ලාන්ට්ස් එකතුවක් සෙල් කරන්න. මේ හැම එකම හොඳටම වර්ධනය වෙච්ච කට් කරන්න පුළුවන් සයිස් ලොකුම ලොකු මදර් ප්ලාන්ට්ස්. මෙතන තියෙනවා වර්ග කිහිපයකින්ම ෆිලෝඩෙන්ඩ්‍රම් ශාක එකතුවක්. මේ ග්‍රීන් කාඩිනල් එකක්, මේක කට්මුල් සහිත හොඳින් වර්ධනය වෙච්ච එකක්. මේක රුපියල් 2000ක් වෙනවා. මේ ග්‍රීන් ප්ලූටෝ, මේකත් කට් දෙකක් විතර දාන්න පුළුවන් ගහක්. මේකත් රුපියල් 2000ක් වෙනවා. මේ සැලෝමි, මේක රුපියල් 1800ක් වෙනවා. ෆිලෝඩෙන්ඩ්‍රම් බනානා ලීෆ්, මේකේ කට් දෙකක් වගේ දාන්න පුළුවන් 1500යි. මේ ග්‍රීන් ක්‍රොකඩයිල්, මේකත් හොඳින්ම වර්ධනය වෙච්ච ශාකයක්. මේකත් 1500ක් වෙනවා. අඩියකට වඩා දිග පත්‍ර තියෙන මේ බිලිටි එක රුපියල් 2000ක් වෙනවා. මේ ඔරෙන්ජ් පිලෝ, මේක 1500ක් වෙනවා. මේ යෙලෝ ක්‍රොකඩයිල් අඩි එකහමාරක් විතර දිග පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 4000ක් වෙනවා. මේ ගිගාටම්, මේක රුපියල් 1500ක් වෙනවා. බ්‍රවුන් කාඩිනල්, මේ මව් ශාකය 1500යි. මේ ක්වීන් එලිසබෙත් රතුම රතු පාට දැල්ලක් තියෙන ශාකයක්. මෙන්න මේ ක්වීන් එලිසබෙත් එක 3500ක් වෙනවා. මේවෙන් ඔයාලට කැමති ශාකයක් තියෙනවා නම් මම මේ දීලා තියෙන WhatsApp අංකය මගින් ඇනවුම් කරන්න පුළුවන්. ඒ වගේම දිවයින පුරාම කුරියර් පහසුකම් තියෙනවා. කොළඹ දිස්ත්‍රික්කය ඇතුළත නම් පික්මි මගින් ප්‍රවාහන පහසුකම් සපයා දෙන්න පුළුවන්.